ආයිබෝවන් ඔයාලට 2023 අවුරුද්දේ මුලින්ම අරන් එන වීඩියෝ එක අද අරන් එන්න යන්නේ. ඉතින් ලැබුවා වූ අවුරුද්ද වාසනාවන්ත සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මම කුසලා සිම්පල් ලයිෆ් වෙනුවෙන් ඔයාලට ඔක්කොටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මම මෙන්න මේ රසම රස සව් එක තමයි හදන්න යන්නේ. සාමාන්‍යයෙන් අපි සුදු පාටට තමයි සව් හදන්නේ. එහෙම නැත්නම් පැණි දාලා හකුරු දාලා තමයි හදන්නේ. නමුත් අද මම මේ සව් එක හැදුවේ ගොඩාක් රසට සුවඳට ඒ වගේම වෙනස් විදිහට සීනි වලින්. ඉතින් ගොඩක් ලේසි සීනි ටිකකින් මේ විදිහට හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පැණි සුවඳ එනවා. ඒ වගේම තමයි ගොඩක් ලස්සනට ඔයාලට අමුත්තන්ට පිළිගන්නන්න පුළුවන්. ඉතින් අපි යමු දැන් මේක හැදුවේ විදිය බලන්න. ඉතින් ඔයා තාම මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් එදා මම සව් ග්‍රෑම් 100 පැකට් එකක් අරගෙන ඒකෙන් භාගයක් ගත්තා. සව් වලින් මම රසම රස අතුරුපසක් හැදුවා. ඉතින් ඊටු ටික තමයි මේ තියෙන්නේ. මෙතන සව් ග්‍රෑම් 50ක් තියෙනවා. ඉතින් ඒක මම සෝදගෙන ඇවිල්ලා පෙඟෙන්න තියෙනවා. වතුර ටිකක් දාලා මේ විදිහට. ඊට පස්සේ මම ගත්ත පොල් කිරි ටික තමයි මේ තියෙන්නේ. පළවෙනි සැරේ දෙවෙනි සැරේ කිරි ටික තියෙන්නේ පොල් බෑවකින් විතර හදාගත්ත මිලිලීටර් 600ක් තියෙනවා. ඒ වගේම තුන්වෙනි සැරේ කිරි ටිකත් මම මිරික ගත්තා. ඒකත් අපිට ඕන වෙනවා. ඉතින් මේක සව් කියන්නේ ටිකක් ඝනකම් වෙන හින්දා ටිකක් වැඩිපුර කිරි දා ගන්න තරමට හොඳයි. ඊට පස්සේ මම කෝප්පේ තියෙන හොඳ කිරි ටිකට සීනි මේස හැඳි 4ක් දාලා හොඳට කලවම් කරගන්නවා. ඉතින් ඉස්සෙල්ලාම සීනි දාලා මේ විදිහට කලවම් කරගත්තම ලේසියි. ඊට පස්සේ මම මේකට දාන ලුණු ටිකක් දැම්මම දා ගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර මම දාගත්තා. ඊට පස්සේ මම භාජනයක් ලිපේ තියලා රත් වෙනකොට ඒකට සීනි මේස හැඳි 3ක් දාගත්ත පුරවලා මේක කැරමල් එකක් අපි හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට මද ගින්නේ කියන්නේ මීඩියම් සයිස් එකට ලිප ඔන් කරගෙන මේක කැරමල් කරගන්න මේ විදිහට. හැඳි ගන්න මොනවත් යන්න එපා. මේ විදිහට නිකම්ම කැරමල් වෙනවා. ඉතින් මේ විදිහට වලට අවශ්‍ය පාට ආවට පස්සේ මම අර තියාගත්ත දිය කිරි ටික කියන්නේ තුන්වෙනි සැරේ කිරි ටික මම මේකට දා ගන්නවා. ඉතින් මේක දාපු ගමන්ම කැරමල් එක ගල් වෙනවා. කමක් නැහැ. ඒක ටිකක් වෙලා උතරනකොට හරියනවා. ඉතින් මේක මේ විදිහට පොඩ්ඩක් කලවම් කරනකොට කැරමල් එක දිය වෙනවා. හොඳට කැරමල් එක දිය වෙනකන් ඉඳලා පෙඟෙන දාගත්ත සව් ටික මම දාගන්නයි යන්නේ. ඒක වතුර බේරලා මේ විදිහට පෙරාගත්ත මම ඊට පස්සේ ඒක දාගන්නවා. ඉතින් මේක සව් එක හදලා ඉවරනකම්ම ලිප මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න ඕනේ. දර ලිපක හදනවා නම් ගොඩක් ගින්දර දාන්න එපා. සාමාන්‍ය ලාගින්නෙන් කරගන්න. මම පොල් කිරි ටික දැන් දාගන්නවා. සීනි දාලා දිය කරපු පොල් කිරි ටික දාලා මේ විදිහට හොඳට හැඳි ගන්න ඕනේ. ගොඩක් ලේසියෙන් රසට ඔයාලට මේ විදිහට සව් හදාගන්න පුළුවන්. ඉතින් දැන් මේ විදිහට හැඳි ගගා බලන්න ඔයාලට පැණි රස ඇද්ද කියලා. පැණි රස මදි නම් තව සීනි ටිකක් දාගන්න. ඒ වගේම ලුණුත් ඇද්ද බලන්න. මම පැණි රස මදි වෙලා තව සීනි මේස හැන්දක් විතර එකතු කරගත්තා. ඉතින් මේ විදිහට හොඳට හැඳි ගන්න. මේක ඔයාලා ටිකක් ලොකු භාජනයක් ගන්න. මට මේ භාජනේ ටිකක් මදි වෙලා උතරන්න එනවා නිතරම. ඔයාලට වැනිලා තියෙනවා නම් වැනිලා චුට්ටකුත් දාගන්න. මේකට ගොඩාක් රසයි. එතකොට මම වැනිලා තේ හැන්දක් විතර දාගත්තා. ඉතින් ඔයාලට මෙහෙම හැඳි ගන්නකොට විනාඩි 4-5ක් යනකොට සව්වට තැම්බෙනවා. ඔයාලට පේනවා මේක නිකන් විනිවිද පේනවා වීදුරු බෝල වගේ. එතකොට ඇති. ඉතින් කිරි ටික කැටි ගහ ගන්න නැතුව මේ විදිහට හොඳට හැඳි ගගා මේක හදා ගන්න. ඉතින් දැන් ඒ විදිහට හොඳට සව් ටික තැම්බිලා තියෙන්නේ. මම ලිප ඔෆ් කරලා අයින් කරගත්තා. අයින් කරගෙන මම මේ වීදුරු කෝප්පෙට දා ගන්නවා. ඉතින් රස්නෙන් හදන ඕනම දෙයක් දියර වර්ග ඔයාලා දාන්න එපා ප්ලාස්ටික් කෝප් වලට. ඉතින් ප්ලාස්ටික් කියන්නේ අපේ ශරීරයට රස්නෙත් එක්ක එකතු වෙනවා. ඊට පස්සේ මම මෙහෙම දාලා චුට්ටක් නෙවෙන්න තියලා මේ වීදුරු වලට දා ගන්නවා. ඔයාලට මේකට වියලි කජු, මිදි, ඒ වගේම රටින් දිනුනක් දාලා රස කරගන්න පුළුවන්. මේ විදිහට මම වීදුරු වලට දාගත්ත ගොඩාක් ලස්සනට තියෙනවා. ඇත්තටම අමුත්තන්ට පිළිගන්නන්න කදිම සංග්‍රහයක් මේක. මම උඩින් වෙලිච්ච මිදි ටිකක් දා ගන්නවා. ඉතින් ඇත්තටම ගොඩාක් රසයි මේක. සීනි කැරමල් කරලා දාපුවම පැණිවල රස එනවා. ඉතින් මේ විදිහට වලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් බලලා ලයික් එකක් දාලා අදහසක් ලියන්න. අලුත් එක්කෙනෙක් නම් මගේ channel එකට subscribe එකක් දාලා එකතු වෙන්න. ගිහින් එන්නම් සුබ දවසක්. නිරෝගී දිව්‍යක් වල සියලුම දෙනාට.